හොඳයි. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ database management system question series එකේ question set number 13. ඉතින් ඔයගොල්ලෝ මතක ඇති question set number 16 එකෙන් මම ඔයගොල්ලන්ට පෙන්නුවා මේ question set 13 එකට කියන්නේ මුල්ම question එක කියන්නේ මේ database එකේ ER diagram එක අඳින කොටස. ඉතින් මේ පිළිවෙලට ඇවිල්ලා දැන් අපි question set number 13 එකට ඇවිල්ලා තිනවා. ඉතින් බලමු question set number 13 එකේ අපෙන් question හයක් දීලා තිනවා. බලමු first question එක මොකක්ද අපෙන් අහන්න කියලා. Find the number of letters in the full name of all students in grade 11. 11 වෙනි ශ්‍රේණියේ ඔක්කොම ළමයින්ගේ සම්පූර්ණ නම් වල තියෙන අකුරු ගන්න හොයන්න කියලා තියෙනවා. අකුරු කීයක් තියෙන්නේ කියලා තමයි මේකේ අපි හොයන්නේ කියලා. ඉතින් යමු අපි දැන් AVG SQL වලට කොහොමද මම මේක කරන්න කියලා. හොඳයි. මේ විදිහට මම query statement එක type කළා. select sum length එක concat කරනගේ student ලගේ first name එක last name එක length එක හොයන්න කියලා. ඉතින් අපි බලමු දැන් මේක execute කරලා මොකද අපිට result එක කියලා. ඉතින් ඔන්න අපිට result එක නම් letters කියලා 146. ඉතින් අපි යමු දැන් second question එකට. ඊළඟට මොකක්ද අපෙන් අහන්න කියලා. second question එකෙන් අපෙන් අහනවා Sinhala language and literature, find the number of letters in the word. සිංහල භාෂාව සහ සාහිත්‍ය කියන මේ විෂය කියන වචනේ තියෙන අකුරු ගන්න හොයන්න කියලා අපෙන් අහනවා. ඉතින් යමු අපි දැන් AVG SQL වලට මේ කොහොමද මම query statement එක කරන්න කියලා. හොඳයි. මේ විදිහට මම සිංහල language and literature කියන විෂයේ length එක ගන්න කියලා මම මේ විදිහට මම query statement එක type කරා. ඊට බලමු execute කරන මොකක්ද අපිට result එක කියලා. ඉතින් ඔන්න අපිට සිංහල language and literature කියන subject එකේ length එක ආවා 29 කියලා. ඉතින් යමු අපි දැන් ඊළඟ question එකට මොකක්ද අපෙන් අහන්න කියලා. ඊළඟ question එකෙන් අපෙන් අහනවා find the number of letters the full name of all students in grade 11 class. 11 පන්තියේ සියලුම සිසුන්ගේ සම්පූර්ණ නම් වේ තියෙන අකුරු ගන්න හොයන්න කියලා කියනවා. යමු අපි දැන් AVG SQL වලට කොහොමද මේක මම කරන්න කියලා. හොඳයි. මේ විදිහට මම පළවෙනි question එකේ length එක ගන්න කොටසටම මම where student class id එක මම මේ විදිහට query statement එක type කරා. ඉතින් අපි බලමු දැන් execute කරලා මොකක්ද අපේ result එක කියලා. ඉතින් මොන අපිට numbers of letters එනවා 70. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට. මොකක්ද අපි ඊළඟට අහන්න කියලා. ඊළඟ question එක අපෙන් අහනවා prepare the first name of all grade 11 B students in capital letters. 11 ශ්‍රේණියේ 11 පන්තියේ සියලුම සිසුන්ගේ මුල් නම capital අකුරින් සකස් කරන එක capital අකුරු විදිහට පෙන්වන්න කියලා මෙතන කියන්නේ. ඉතින් යමු අපි දැන් AVG SQL වලට මේක කොහොමද මම කරන්න කියලා.
හොඳයි මේ විදිහට මම select upper first name from student table එකේ where student table එකේ class id එක in කියලා මම ඊට පස්සේ class id එකේ ඒ කියන්නේ class table එකේ class id එක මම මේ විදිහට join කරා ඊට පස්සේ class name එක 11b කියන class එකේ සිසුන්ගේ first name එක upper විදිහට පෙන්නන්න ගියේ මම quiz statement එක කරා ඉතින් මම මේක execute කරනවා මොකද්ද අපිට result එක කියලා ඉතින් මේ විදිහට අපිට එනවා first name එක තමයි ඉන්නේ මම මොකද එතන කියලා තියෙන first name එක අප විදිහට පෙන්නන්න කියලා අපේ result එක නම් මදාරා කසුන් අමිල නිසංසල ඕන අපිට මෙතන last name එකත් මේ විදිහට දෙන්න පුළුවන් ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට මොකද්ද අපි ඊළඟට අහන්නේ කියලා ඊළඟට අපි අහනවා prepare the names of all the subjects in simple letters සීලම් විෂයන් වල නම් simple අකුරු වලින් පෙන්වන්න කියනවා. ඉතින් යමු අපි head SQL වලට. හොඳයි. මේ විදිහම quiz statement type කරලා අපි බලමු execute කරා මොකද මේ result එක කියලා. ඉතින් අපිට එනවා මේ subject වල අපගේ කියන්නේ capital අකුරු වලින් එනවා mathematics science single language and literature කියලා. නමුත් අපෙන් අහන්නේ ඒක නෙවෙයි. අපෙන් අහන්නේ මේක lower කියලා වෙනවා. ඒ කියන්නේ simple අකුරු වලින් පෙන්නන්න කියලා. ඉතින් මම මෙතන upper වෙනකොට lower කියලා type කරලා execute කරනවා. අන්න අපිට දැන් simple අකුරු වලින් මේ විදිහට පෙන්නනවා mathematics science subject එක single language and literature කියන එක. ඉතින් ඊළඟ question එකට යනවා. මොකක්ද අපි ඊළඟට අහන්නේ කියලා. Question number 6. अंतिम क्वेश्चन है आप यहाँ find the average of the marks obtained by Amanda Moses student in class 11A in all term examination in the subject of science. එකුලාය පන්ති Amanda Moses කියන සිසුවිය science subject එකේ සීලුම් වාරිභාවයෙන් ලබාගත් ලකුණු වල average එක හොයන්න කියනවා. ඉතින් යමු අපි දැන් AD SQL වලට කොහොමද මම මේක quiz statement type කරන්නේ කියලා. හොඳයි මේ විදිහට මම quiz statement එක type කළා. ඉතින් බලමු execute කරලා මොකක්ද එන්නේ result එක කියලා. ඉතින් අපිට ලකුණු වෙනවා science කියන subject එකේ first term එකේ සහ second term එකේ ගත් ලකුණු. නමුත් අපෙන් අහන්නේ ඒක නෙමෙයි. අපෙන් අහන්නේ මේ ලබාගත් ලකුණු වල සාමාන්‍ය හොයන්න කියලා. ඉතින් දැන් මට මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට ලකුණ ඇවිල්ලා තියෙන්නේ. නමුත් අහන්නේ සාමාන්‍ය. ඉතින් මම මේ උඩ තියෙන මෙන්න මේ asterisk mark එක වෙනකොට මම මෙතනට average කරන්න ඇතුළේ mark කියලා මම මෙතන මේ විදිහට මම type කරා. ඉතින් මම execute කරලා බලනවා මොකද්ද අපිට මට එන result එක කියලා. ඉතින් ඔන්න මට ආව result එක 80යි කියලා. හොඳයි. ඉතින් මේ විදිහට තමයි මම database management system question series එකේ question set number 13 එක මම කළේ.